සුම්බුවත් ලදසනින් ගෙනෙන අපගේ ඔඩියෝප් චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් උණු සුම්බුවතක්. රට තුළ පැතිරෙන වෛරස් උණු රෝගය පිළිබඳ වැඩි අවධානයක් යොමු කරන්නේයි සෞඛ්‍ය අමාත්‍යංශයේ ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. උණු රෝගී තත්ත්වයක් පවතින නම් වෛද්‍යවරයෙකු හමුවේ උපදෙස් ලබා ගන්නා ලෙසයි නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල් විශේෂඥ වෛද්‍ය ජීවිජී සුන්දර අප වෙත පැවසුවේ. වෛරස බෝවීම වළක්වාගත හැකි ආකාරය පිළිබඳවද මෙහිදී අදහස් පළ කෙරුණා. සංකූලතා ඇති දරුවන් වැඩිහිටියන් මෙන්ම ගර්භණී මව්වරුන් කෙරෙහි වැඩි අවධානයක් යොමු කරන ලෙසද නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල් විශේෂඥ වෛද්‍ය ජීවිජී සූරිය මෙහිදී ඉල්ලීමක් කළා. වෛරස් උණ රෝගී තත්ත්වය හේතුවෙන් දිනකට කොළඹ රීච්වයාරය ළමාරෝහලේ දරුවන් 40ක් පැමිණෙන බවයි මෙහිදී ප්‍රකාශ කෙරුණේ. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර බෙල් අයිකනය ක්‍රියාත්මක කරන්න.